සර්දෙන්ය වල ලස්සන ප්ලේස් එකක්. මල් තියෙනවා හැමතැනම, ගස් තියෙනවා. ඒක කියා ගන්න බැරි තරම් ලස්සනයි. සුපිරියටම තියෙනවා. කඳු ගස් මල් අනම් මනම්. අපි ඉන්නේ කන්දක් මුදුනේ. අතන ඉන්නවා මිෂෙල්. ඉතින් අපි අද යන්නේ ඉතාලියේ තියෙන ගිය අවුරුද්දේ මුළු ලෝකෙම ලස්සනම බීච් එක බලන්න තමා අපි අද යන්න යන්නේ. ෆුල් වීඩියෝ එක YouTube එකේ තියෙනවා. ඒකෙන් අනිවාර්යයෙන්ම බලන්න. ඒ බීච් එකේ ලස්සන අපි බෝට් එකේ ටුවර් එකකුත් යනවා. එතන බීච් දෙක තුනක් තියෙනවා. ඒ තුනම බලන්න පොඩි ටුවර් එකකුත් යනවා. ඒ ඔක්කොම බලන්න පුළුවන් අපේ YouTube channel එකේ. ගිය අවුරුද්දේ මුළු ලෝකෙම ලස්සනම බීච් එක බලන්න යන්නේ අපි.